Hello everyone and welcome back to Spoken Word with Sanat Prasanna. My name is Sanat Prasanna and this is your intermediate English course. Right, today we're gonna learn lesson number 8. But before I start the lesson, just look at what we have done so far. Right. අපි ලස්සනට ඉංග්‍රීසි ටික ඉගෙන ගනිමින් යන්නේ. අපි අද ඉන්නේ 8 වෙනි ලෙසන් එකේ. අපි අද ලෙසන් එක පටන් ගන්න කලින් බලමු කලින් ලෙසන්ස් 7 අපි මොනවද කරේ කියලා. මම මේ ලෙසන්ස් ටික කියාගෙන යනකොට කාට හරි ඒ ලෙසන්ස් වල බැරි දෙයක් තියෙනවා නම් නැවත යන්න YouTube channel එකට අපේ ඒකේ playlist එකේ intermediate course එකේ ඔයාගේ අදාළ ලෙසන් එක කරලා එන්න. Lesson number 1 verb forms. අපි මේක ඉගෙන ගත්ත verb variation එක හදන හැටි. Lesson number 2 active voice. අපි ඉගෙන ගත්ත දෙවන lesson එකේදී active voice tenses 12 නාමිකව හදන හැටි. Lesson number 3 subjective pronouns. Lesson number 4 objective pronouns. අපි මේක ඉගෙන ගත්ත objective pronouns ටික. Lesson number 5. අපි lesson number 5 එකේදී කරේ පළවෙනි table එක simple aspect. Lesson number 6 අපි lesson number 6 එකේ කරේ දෙවනි table එකේ continuous aspect. Lesson number 7 එකේදී අපි කරේ තුන්වෙනි table එක perfective aspect එක. හරි, අපි එහෙනම් යමු අද lesson එකට. Lesson number 8. Let's go to the lesson. හරි, අපි අද කරන්නේ perfective continuous. එතකොට ඔයා දන්නවා මම ඔයාට දෙවන ලෙසන් එකේදී active voice tenses 12 නාමිකව හදන හැටි කරානේ. ඒකෙන් අපි දැන් tenses 9ක් ඉවරයි. ඒ කියන්නේ simple tenses 3 ඉවරයි. ඒක කරේ පස්වෙනි ලෙසන් එකේ. continuous tenses 3 ඉවරයි. ඒක අපි කරේ 6 වෙනි ලෙසන් එකේදී. perfect aspect එක ඉවරයි. අපි ඒක කරේ 7 වෙනි ලෙසන් එකේදී. එතකොට tenses 12න් tenses 9ක් positive හදන විදිය කරලා ඉවරයි. positive හදන විදිය. ඒව මොකුත් තාම අවසන් නැහැ. තව විශාල ගොඩක් අපිට කරන්න තියෙනවා. අපි step by step යන්නේ. ඔක්කොම පටලව ගන්න එපා. positive ලියන හැටි කරලා ඉවරයි. හරි. අපි අද කරන්නේ එතකොට 4 වෙනි table එක perfect continuous. මම දැන් ආට rhythm එකක් උගන්වගෙන යන්නේ. මම දන්නවා මේක intermediate ළමයි බලන්නේ. ඒ ළමයිට මේව දන්නවා. නමුත් අපි යම් කිසි ක්‍රමයක් කියලා දෙනවා, rhythm එකක් කියලා දෙනවා. අන්නේ rhythm එක දිගේ ආවහම තමයි ඔයා හිතන advanced English අල්ලගන්න ලේසි වෙන්නේ. දැන් මගේ වීඩියෝ බලන ඔයාට හරි පැහැදිලි මොකද්ද rhythm එක කියන්නේ කියලා පොඩ්ඩට දැන් පැහැදිලි වෙමින් තියෙන්නේ. හරි, එහෙනම් අපි සුපුරුදු පරිදි ක්‍රියාපදේ ගමු. speak ගන්න. හරි. දැන් අපි speak කරගෙන මෙන්න මේ විදිහට verb forms 6 අපි හදා ගන්නවා. ඒක වචන test දානවා. irregular verb එකක් නිසා අතීත පදේ පාඩම් කරගන්න spoke කියලා. future එකට will දාලා will speak, ing එකට ing දාලා speaking, අතීත කෘදන්තයත් පාඩම් කරනවා irregular නිසා spoken. දැන් ඇත්තටම බැලුවොත් මේ verb forms 6ම අපි මේ වන විට පළවෙනි සහ දෙවෙනි සහ තුන්වෙනි tables වලට භාවිතා කරලා ඉවරයි. ඒ කියන්නේ simple table එකට අපි ගත්තා වර්තමාන බහුවචනේ ඒකවචනේ simple present. speak speaks. අතීත පදේ spoke ගත්ත simple table එකේ දෙවෙනි තීරුව simple past tense ලියන්න. will speak ගත්ත simple table එකේම simple future තුන්වෙනි තීරුව ලියන්න. ඊළඟට මේ speaking කියන ing verb එක භාවිතා කරා මුළු continuous table එකටම. එතනදී ඔයාට උපකාරක පදයක් අවශ්‍ය නැහැ. ඇයි ඒ speaking non finite. මොනවද non finite කිව්වේ? යම් කිසි verb form එකකින් කාලය ප්‍රකාශ නොවන. එතකොට continuous උඩ උදව් කරේ be කියන උපකාරක පද. එතකොට be ගේ වර්තමාන පද am is speaking present continuous, was for speaking past continuous, will be speaking future continuous. ඊළඟට මේ අවසානයේ තියෙන අතීත කෘදාන්ත spoken ගත්ත මුළු perfect table එකටම. ඒකෙත් අපිට උපකාරක පදයක් අවශ්‍ය නැහැ. ඇයි? spoken non finite නිසා. එතකොට අපිට එතන උදව් කරේ have. එතකොට have ගේ වර්තමාන පද have has එක spoken present perfect. have ගේ අතීත පදේ had එක spoken past perfect. have ගේ අනාගතයේ will have future perfect, will have spoken. ඒ විදිහට අපි මේ verb forms 6ම කලවෙනි tables තුනට භාවිතා කරලා ඉවරයි. අද අපි ඉන්නේ 4 වෙනි table එකේ. lesson number 8 4 වෙනි table එක perfect continuous.
අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. හරි. දැන් බලන්න අපි දන්නවා කන්ටිනියස් මහත් අකණ්ඩ කාලය පෙන්නන්නේ ing verb එකකින්. එතකොට මේ දැන් අපි පුරවන්න යන්නේ කන්ටිනියස් එකක් තමයි. මෙතන විශේෂත්වය තමයි ස්වරූප දෙකක් තියෙනවා. අර කලින් ටේබල්ස් තුනේ තිබුණ එක ස්වරූපේ වගේ. පස්වෙනි ලෙසන් එකේ කරපු පළවෙනි ටේබල් එකේ තිබෙන්නේ සිම්පල්. 6 වෙනි ලෙසන් එකේ කරපු කන්ටිනියස් ටේබල් එකේ තිබුණේ කන්ටිනියස්. 7 වෙනි ලෙසන් එකේ කරපු පර්ෆෙක්ට් ටේබල් එකේ තිබුණේ පර්ෆෙක්ට්. හැබැයි 8 වෙනි ලෙසන් එකේ අද කරන ලෙසන් එකේ පර්ෆෙක්ට් කන්ටිනියස් ස්වරූප දෙකක් තියෙනවා. එතකොට කොහොම නමුත් ඔයා දන්නවා කලින් ටේබල් වල කිව්ව විදිහටම කන්ටිනියස් නොත් අකණ්ඩ කාලය පෙන්නන්නේ ing verb එකේ. ඒ නිසා නැවත මේ verb forms 6න් speaking ඉල්ල ගන්නවා. එතකොට අපි මීට කලින් speaking ගත්තේ කන්ටිනියස් ටේබල් එක පුරවන්න. දැන් පුරවන්නේ perfect continuous. නමුත් දෙකම කන්ටිනියස්. එහෙනම් මේකටත් ing verb එක අවශ්‍යයි. speaking අවශ්‍යයි. හරි. ඊට බලන්න මේකේ තව ස්වරූපයක් පෙන්වන්න තියෙනවා. මොකද්ද ස්වරූපය? perfect. දැන් ඔයාට ඉදිරියේදී මම ඔයාට උගන්වනවා වැදගත් පාඩමක් ඉංග්‍රීසි වලට අවශ්‍ය කරන phrases කියලා. ඒ යටතේ ඔයාට මම උගන්වනවා verb phrases කියලා. මම එතනදී කියන වැදගත් දෙයක් දැන් කියනවා verb phrase එක ප්‍රධාන ක්‍රියාපද ඉන්න පුළුවන් එක්කෙනාටයි. එකට වැඩි වෙන සියල්ලම උපකාරක වෙන්න ඕන. දැන් අපි ප්‍රධාන ක්‍රියාපදේ භාවිතා කරමින් continuous පෙන්වන්නේ. දැන් අපිට perfect පෙන්වන්න උපකාරක පදයක් ගේන්න වෙනවා. අපි ගේන්නේ be කියන verb එක තමයි ගේන්නේ. කොහොම නමුත් ඔයා දන්නවා table number 3 වල perfect table එක උගන්වද්දි මම කිව්වා perfect නොහ පූර්ණ කාලය පෙන්වන්නේ අතීත කෘදන්තයෙන් කියලා. ඒ නිසා අපි මෙතනදී ගන්නෙ be ගේ අතීත කෘදන්තය. be ගේ අතීත කෘදන්තය been. B-E-E-N. එතකොට හොඳට බලන්න දැන් අපි පුරවන table එක perfect continuous නේ. එතකොට පළවෙනි තීරුවෙන් present perfect continuous, දෙවෙනි තීරුවෙන් past perfect continuous, තුන්වෙනි තීරුවෙන් future perfect continuous. කොහොම නමුත් ඔයා දන්න මේ තීරු තුනේම තියෙන්නේ perfect continuous. එහෙනම් තුනම continuous කියලා පෙන්වන්නත් ඕන, තුනම perfect කියලා පෙන්වන්නත් ඕන. continuous පෙන්වන්න ing ගත්ත, speaking ගත්ත ප්‍රධාන ක්‍රියාපදයෙන් තමයි continuous පෙන්වුවේ. be ගේ අතීත කුදන්තයේ been ගෙනල්ලා perfect ගන්න ඕන. එහෙනම් තුනටම been අවශ්‍යයි, තුනම perfect නිසා. ඔයා දන්නවා සීලම කෘදන්තයන් non finite. එතකොට මෙතන be ගේ අතීත කෘදන්තයේ been තියෙනවා, speak ගේ වර්තමාන කෘදන්තයේ තියෙනවා continuous පෙන්වන්න. නමුත් මේ වලින් කාලය පෙන්නලා නැහැ. එතකොට අර කලින් table එකේ perfect එක වගේම perfect continuous එකෙත් කාලය පෙන්වන්න අපි උපයෝග කරගන්නේ have කියන උපකාරක පදය. එතකොට present perfect නම් have has, past perfect නම් had වලුත්, future perfect නම් will have අපි භාවිතා කරනවා. එහෙනම් අවසාන වතාවට බලන්න present perfect continuous ක්‍රියාපදයේ කොහොමද have, who, has එක been ing verb එක, past perfect continuous had been එක ing verb එක, will have been එක ing verb එක. දැන් table එක පුරවල ඉවරයි. දැන් මට නැවත කියන්න අවශ්‍ය නැහැ. ඔයා දිගටම බලන් ඉන්න නිසා අපි table එකකින් ඉගෙන ගන්න මොකක්ද? වාක්‍යයක් නිර්මාණය කරනකොට ඒ වාක්‍යයේ ක්‍රියාපදයේ ලියන විදිහ. word orders මං සියල්ලට උගන්වනවා. අපි එක word order එකක් ගන්න, කර්තෘ subject එකෙන් පටන්ගෙන verb එක ක්‍රියාපදයේ ලියලා වාක්‍ය තුන දෙක ලියනවා. මෙන්න මේ දෙවොන්ට ලියන ක්‍රියාපදයේ ලියන හැටි තමයි අපි table එකකින් ඉගෙන ගන්න. හරි. දැන් එතකොට ඔයා දන්න පළවෙනි තීරුවේ have or has දෙන්නෙක් ඉන්නවා. එතකොට එතන තෝරන්න ඕන කර්තෘ අනුව. උපකාරක පදේ තෝරන්න වෙන දෙන්නෙක් ඉන්න නිසා. ඒතර කර්තෘ third person singular නම් කියන්නේ pronouns වලදී he she it තියෙනවා නම් has ගන්න ඕන. එච්චරයි. එහෙනම් අපි you ට පුරවමු. පළවෙනි තීරුවෙන් ගන්න present perfect continuous. You have been speaking English. ඔයා ඉංග්‍රීසි කතා කරමින් ඉඳලා තියෙනවා. දෙවන තීරුවට යන්න you had been speaking English. ඔයා ඉංග්‍රීසි කතා කරමින් ඉඳලා තිබුණා. තුන්වෙනි තීරුවට යන්න තෝරන්න අවශ්‍ය නැහැ එකයි තියෙන්නේ. You will have been speaking English. ඔයා ඉංග්‍රීසි කතා කරමින් ඉඳලා තියේවි. දැන් මම ඔයාලට මේ වාක්‍ය තුන සිංහලෙන් ට්‍රාන්ස්ලේට් කරානේ. හැබැයි මතක තියාගන්න ට්‍රාන්ස්ලේෂන් එකකින් ඔයාලට බෑ මේ ටෙන්ස් එකේ යූසේජ් එක ඉගෙන ගන්න. ඒ නිසා නැවත මම කියනවා ට්‍රාන්ස්ලේට් කරන්න උත්සාහ කරන්න එපා. මම මෙතනදී ඔයාලට සිංහල ට්‍රාන්ස්ලේට් කරේ ඉදිරියේදී මට අවශ්‍ය වෙන එක තැනකදී ඒ සඳහා. හරිනේ? එහෙනම් ඔයා මේ දැන් මාත් එක කරමින් යන්නේ how to make කියන concept එක. හදන හැටි ඉගෙන ගන්නවා grammatically ව්‍යාකරණිකව. මේවල තේරුම මොකද්ද, මොකටද ගන්නෙ, කොහොමද මේ කතා කරනකොට ලියනකොට ගන්නෙ, ඒක මොකුත් හිතන්න එපා. වැදගත් පාඩමක් කියන ඉස්සරහට usages කියලා. ඒකෙදි ඔයාලට උගන්වනවා මේව අරගෙන ලියන්න ඕන නම් ලියන්නේ මොනවද, කතා කරනවා කතා කරන්නේ මොනවද කියලා.
අපි ස්ටෙප් බයි ස්ටෙප් යමු. මේ අපි කරගෙන යන්නේ බේසික්ම ටික අත්‍යවශ්‍යම ෆවුන්ඩේෂන් එක. මේක උඩ ඉඳගෙන තමයි මේ ටික උරුනහම ඔයා හිතන ඇඩ්වාන්ස් ඉංග්‍රීසි ලොකු දේවල් කරන්නේ. ෆවුන්ඩේෂන් එක අවුල් නම් අපිට බෑ ලොකු දේවල් ගොඩ නගන්න ඒ උඩ ඉඳගෙන. පැහැදිලි නේද? ඒ නිසා මේ ඔයා දන්න ටික හරියට පර්ෆෙක්ට් කරගන්න. ඊට පස්සේ මම ඔයා හිතන පර්ෆෙක්ට් කරන්න අවශ්‍ය කරන කොහොම ඇඩ්වාන්ස් ඉංග්‍රීසි ටික වාට උගන්වනවා. පැහැදිලි නේද? හරි. එහෙනම් අපි තව එකක් බලමු එක්සැම්පල් එකක් අත්රු මාළු කරලා. අපි ගමු දැන් he. හරි, he කියන්නේ third person singular. පළවෙනි තීරුවෙන් he third person singular has භාවිතා කරන උපකාරකය. එහෙනම් he has been speaking English. දෙවෙනි තීරුව තෝරන්න දෙයක් නැහැ. he had been speaking English. තුන්වෙනි තීරුව තෝරන්න දෙයක් නැහැ. he will have been speaking English. Learn English in English, very important. You might remember what I told you at the beginning. So I'm going to teach you again this lesson in English. So if you can't understand, don't worry. Right, just look at this verb. Work. What is the singular form? Works. This is a regular verb. Then you can use ed to make the past form worked, future form will work, ing working. You can use the past form of the verb to write past participle. Then worked is the past participle form. Then let's go and fill in the table. What is the table? Perfect continuous. First column, present perfect continuous, past perfect continuous, future perfect continuous. How do we indicate continuous? By using ing verb. All of them are continuous. Then we use ing to indicate continuous. But that's not enough. We have got two aspects. The other one is perfect. How do we indicate perfect? Using past participle form, the verb. But you keep in mind that we can use only one main verb in the verb phrase. Now we have already used the main verb to indicate continuous. Then we have to bring a helping verb. We use the past participle form of be to indicate perfect. Then been working perfect continuous. But that's not enough because all of them, that mean present participle and past participle, are non-finite. What are the non-finite? The verb that do not tell us the time. Then we have to bring another helping verb to indicate the time. This time we use how. We use present form of how has to indicate present, had for a past, will have for a future. Then finally we can have how has been working present perfect continuous, had been working past perfect continuous, will have been working future perfect continuous. That's how we fill in the table. Now what we're going to do, just make simple sentence. Don't worry about complex sentences. Just write some simple sentences. How do you make simple sentences? The word order, subject, verb first. We can take the verb from the table, but we should add a subject. This time I'm gonna use she. She is the subject. She is the third person singular. Then you have to select helping verbs according to the subject. Subject is she. She is third person. Then helping verb is has. She has been working here. Past perfect. She had been working here. Future perfect continuous. She will have been working here. That's how we make sentences. That's very easy. Go and practice. Whatever you got, practice. Then I'll teach you how to speak in English fluently. හරි, අන්න ඒ විදිහට තමයි අපි අද කරපු ටේබල් එක පුරවන්නේ. ඔයා ගාව තියෙන verbs වලින් මේ විදිහට මම කරපු දැන් ටේබල් 4 පුරවන්න. අවම වශයෙන් lessons number 5 simple table එක, lesson number 6 continuous table එක, lesson number 7 perfect table එක, අද lesson එක 4 වෙනි table එක. මේ table 4 ඔයා දන්න ක්‍රියාපද වලින් පුරවල හොඳට practice කරලා perfect line ඉස්සරහට එන lessons වලට තව හොඳට තේරෙයි මේ ටිකත් එක ගියා. අපි ඔයාලට පිළිවෙලට උගන්වන්නේ මේ එකිනෙක අතර ලොකු සම්බන්ධයක් තියෙනවා. ඔයා දැනටමත් දන්නවා මේ පාඩම් මේ ඔක්කොම එකිනෙකට සම්බන්ධයි. මේ පාඩම් lessons 8ම එකිනෙකට සම්බන්ධයි. අපි ඔයා ඉංග්‍රීසි වලින් perfect කරනවාමයි. එහෙනම් අපි අලුත් lesson එකකින් හම්බ වෙමු. අනිවාර්යෙන් අපව subscribe කරලා තියාගන්න. අපි ඔයාලට lesson එකක් දාපු ගමන් ඔයාලට notification එක ලැබෙනවා. Thank you very much and let's meet again. This is Spoken Word.